අයිබෝන් අද මම අලුත් පාඩමක් අරගෙන ආවා. අපි මෙතනදී බලමු will කියන එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. දැන් මෙතනදී මම කියන්නේ I will කියන එක. will කියන එකේ භාවිතයන් ගොඩක් තියෙනවා. දැන් I will කියලා මේ මොන හරි දෙයක් අපි කරන්නම් කියලා කියන එක. කෙනෙකුට පොරොන්දුවක් දෙන හැටි. ඒ වගේ දෙයක් ඇත්තටම ප්‍රකාශ කරන විදිය බලමු අපි. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් යම් කිසි දෙයක් කරන්නම් කියලා කියන්න. කෙනෙකුට කරන්නම් කියලා කියන්න සහ පොරොන්දුවක් දෙන්න. ඉතින් මේකත් කලින් වීඩියෝස් වගේම ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් ඒවි. ඉතින් ඔයගොල්ලෝ ඒක බලලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අපි බලමු අද දවසේ පාඩම. right. දැන් මේ I will කියන එකෙන් මම මේ කියන හැටි. ඇත්තටම දැන් I will help you කියලා කියන්නේ. I will help you කියලා කියන්නේ මම ඔයාට උදව් කරන්නම් කියන එක. හරිද? help කියන්නේ උදව් කරනවට. ඒතර මේ I will කියලා එහා පැත්තට ක්‍රියාපදයක් දාන්න දෙන. I will teach you කියන්නේ මම ඔයාට උගන්වන්නම් කියන එක. හරි. okay I will listen. okay I will listen කියන්නේ okay කියන්නේ දන්නවනේ okay කියන එකම තමයි. හොඳයි මං අහගන්නම්කෝ කියන එක. මං අහගෙන ඉන්නම් කියන එක තමයි listen කියන්නේ. okay I will give you some money. I will give you කියන්නේ මං ඔයාලට දෙන්නම්. some money කියන්නේ සල්ලි ටික. හොඳයි මං ඔයාලට සල්ලි ටිකක් දෙන්නම් කියන එක. okay I'll wait. wait කියන්නේ බලාගෙන ඉන්නවට. බලාගෙන ඉන්නවා කියන්නේ මේ මොන හරි දෙයක් දිහේ බලන් ඉන්නව නෙවෙයි මොන හරි දෙයක් සිද්ධ වෙනකම් බලන් ඉන්න කවුරු එනකම් බලන් ඉන්නට වගේ දෙයක්. එහෙනම් okay I'll wait කියන්නේ මම බලන් ඉන්න. I'll කියන්නේ I will කියන එක කෙටි කරලා. දැන් මේ මෙතන තියෙන්නේ මේ මෙන්න මෙහෙම තියෙන්නේ I double L apostrophe double L තියෙන්නේ I'll කියන එක I'll කියන්නේ I will කියන එකම තමයි. I'll wait කියන්නේ මම බලාගෙන ඉන්නම් කියන එක. හරි. ඊළඟට okay I'll think about it. I'll think කියන්නේ මං හිතන්නම්. about it කියන්නේ ඒක ගැන. මං ඒක ගැන හිතන්නම් කියන එක. හරි. I'll finish your work. I'll finish කියන්නේ මං ඉවර කරන්නම්. your work කියන්නේ ඔයාගේ වැඩේ. මං ඔයාගේ වැඩේ ඉවර කරන්නම් කියන එක. I'll finish your work by tomorrow. I'll finish your work by tomorrow කියලා කියන්නේ හෙට වෙනකොට by tomorrow කියන්නේ හෙට වෙනකොට. එතකොට මං ඔයාගේ වැඩේ හෙට වෙනකොට ඉවර කරන්නම් කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. හරි. I'll come කියන්නේ I will come කියන්නේ මං එන්නම් කියන එක. I'll come tomorrow කියන්නේ මං හෙට එන්නම් කියන එකයි. හරිද? I'll come tomorrow. එතකොට ඔයාලා කියනවා I'll come in the evening, I'll come in the morning, I'll come later. ඔය වගේ කියන්න පුළුවන්. හරි. I'll see you again. I'll see you again කියන්නේ මං හම්බ වෙන්න. I'll see you කියන්නේ ඔයාව දකින්නම් හම්බ වෙන්නම් වගේ දෙයකට. ඒතර again කියන්නේ ආයෙ පාර. මං ආයෙ ඔයාව හම්බ වෙන්නම් කියන එකයි. I'll meet him. I'll meet him කියන්නේ මම I will meet him කියන්නේ මම එයාව හම්බ වෙන්නම් කියන එක. හම්බ වෙනවට meet කියලා කියනවා. I'll take care of you. Take care of you කියන්නේ ඔයා බලා ගන්නම් කියන එක. ඒතර මේ take care කියන එක තනිකර යෙදෙන එකක්. මේ take care of you කියන්නේ ඔයා බලා ගන්නම් කියන එක. ඔයා බලා ගන්නවා කියන එක. ඇත්තටම I'll take care of you කියවම ඔයා බලා ගන්නම් කියන එකයි. right. We will wait here. අපි දැන් මෙතන අපි කියන එකත් කියන්න පුළුවන්. දැන් we'll take care of you කියන්නේ අපි ඔයා බලා ගන්නම් කියන්නේ. We will wait here කියන්නේ අපි මෙතන ඉන්න. අපි මෙතන බලාගෙන ඉන්නම් කියන එක. මොන හරි දෙයක් බලාපොරොත්තුෙන් ඉන්නම් කියන එක තමයි wait කරනවා කියන්නේ මොන හරි දෙයක් වෙනකන් බලන් ඉන්නවටනේ. I'll tell you. I will tell you කියන්නේ මං ඔයාලට කියන්නම් කියන එක. I will tell you everything. I will tell you everything කියලා කියන්නේ everything එක හැම දෙයක්ම මං හැම දෙයක්ම කියන්නම් කියන එක. ඔක්කොම දෙයක් හැම දෙයක්ම කියන්නම් කියන එකයි මම කියන්නම්. I'll buy this for you. I'll buy කියන්නේ සල්ලි දීලා ගන්නවට මම මේක මිලදී ගන්නම් for you කියන්නේ ඔයාලට. මම මේක ඔයාලට ගන්නම් කියන එකයි. අරන් දෙන්නම් ඔය වගේ දෙයක්. සල්ලි වලට අරන් දෙන්නම් ඔය අදහස් තමයි අතන තියෙන්නේ. ඊළඟට බලමු දැන් I'll open. I will open the door. මම දොර අරින්නම් කියන එක. I'll answer the phone. I'll answer කියන්නේ මම ආන්සර් කරන්නම් the phone කියන්නේ phone එක. දැන් මම phone එක ආන්සර් කරන්නම් කියන එකයි. I'll call you. I'll call you කියන්නේ මම ඔයාලට call කරන්නම් කියන එක. simple එක. I'll send the photos. I'll send කියන්නේ මම එවනවට send කියලා කියනවා. I'll send the photos. මම photos ටික එවන්නම් කියන එකයි. I'll send you the photos. ඒතර I'll send you කියන්නේ මම ඔයාට එවන්නම් the photos. photos ටික මම ඔයාට එවන්නම් කියන එක. right. I'll show you. I'll show you කියන්නේ මම පෙන්නන්නම්.
show කියන්නේ පෙන්වනවට. I'll show you my plan. මම ඔයාලට පෙන්වන්නම් මගේ plan එක කියන එක. I'll explain. I'll explain කියන්නේ මම පැහැදිලි කරන්නම් කියන එක. පැහැදිලි කරනවට explain කරනවා කියනවා. මොන හරි දෙයක් පැහැදිලි කරනවට. I'll understand. Understand කියලා කියන්නේ තේරුම් ගන්නවට. මොන හරි දෙයක් තේරෙනවටත් කියනවා. තේරුම් ගන්නවටත් කියනවා. ඒතකොට I'll understand කියලා කියන්නේ මම තේරුම් ගන්නම් කියන එකයි. I'll try. I'll try කියන්නේ මම try කරන්නම් කියන එක. try කරනවා කියන එක දන්නවා උත්සාහ කරන්නම් කියන එක. I'll correct my mistake. I'll correct කියන්නේ මම හදා ගන්නම්, නිවැරදි කර ගන්නම් කියන එකයි. my mistake කියන්නේ මගේ වැරද්ද. ඒතර වැරද්ද හදා ගන්නම් කියන එක තමයි I'll correct my mistake කියලා කියන්නේ. I'll forget it. forget කියන්නේ අමතක කරනවට. අමතක කරනවට අමතක වෙනවට දෙකකටම කියනවා. ඒතර I'll forget it කියන්නේ මම අමතක කරන්නම් ඒක කියන එකයි. I'll apologize. Apologize කියලා කියන්නේ සමාව ඉල්ලනවට. මොන හරි දෙයකට කනගාටු පරල කරලා සමාව ඉල්ලනට apologize කියනවා. ඒතර මම apologize කරන්නම් කියන එක තමයි කියන්නේ. සමාව ඉල්ලන්න ඒ වගේද. I'll make you happy. කාව හරි make happy කියන්නේ සතුටින් තියනවට. ඒතර I'll make you happy කියන්නේ මම ඔයාව සතුටින් තියන්නම් කියන එකයි. කාව හරි සතුටු කරනවටත් make happy කියලා කියනවා. සතුටින් තියනවටත් make happy කියලා කියනවා. ඒතර I'll make you happy. I'll clean the room. I'll clean කියන්නේ මම clean කරන්නම් කියන එක. The room කියන්නේ room එක. I'll clean the room. මම room එක clean කරන්නම් කියන එකයි. I'll spend the time. Spend කියන්නේ වැය කරනවට spend කියනවා, වියදම් කරනවට spend කියන ඊළඟට ගත කරනවට spend කියලා කියනවා. මෙතන නම් එතකොට spend the time කියන්නේ කාලය ගත කරන්නම් කියන එකයි. I'll spend the time කියන්නේ මම කාලය ගත කරන්නම් with you කියන්නේ වත් එක්ක. I'll not bother. either I will not. අතන will not දාවම කරන්නේ නැහැ කියන එකයි. කරන්නේ නැතුව ඉන්නම් කියන එක. දැන් I will not bother කියන්නේ මම කරදර කරන්නේ නැහැ කියන එක. මේ කියන්නේ මේ සාමාන්‍යයෙන් කරදර කරන්නේ නැහැ කියන නෙමෙයි. මේ ඊළඟට කරදර කරන්නේ නැතුව ඉන්නම් කියන එක. I'll not bother. මේ අනාගත කාලෙන් දෙයක් කියනකොට තමයි මේ will කියන එක එන්නේ. ඒතර I won't listen. මං අහගෙන ඉන්නේ නැහැ. හරිද? මං අහන් ඉන්නේ නැහැ කියන එක. I won't ask. මං again. I won't ask again. Want කියන්නේ දැන් මොකද්ද? Want කියන්නේ will not කියන එක කෙටි කරලා. එතකොට කතා කරද්දි මේක තමයි කියන්නේ will not කියද්දි වෙලා යනවනේ. ඒතර want කියන එක පාර කිව්ව හැකි. මේ want කියන එක නෙමෙයි. want කියන්නේ අවශ්‍යයි කියන එක නෙමෙයි මේ want. I won't ask again කියන්නේ මං ආය අහන්නේ නැහැ කියන එක. So I won't forget you කියන්නේ මං ඔයාව forget කරන්න. forget කියන්නේ අමතක කරනවා. ඒතර මං අමතක කරන්නේ නැහැ කියන එකයි කියන්නේ. I won't make mistakes. make a mistake කියන වැරද්දක් කරනකොට. එතකොට make mistakes කියන්නේ දැන් මෙතන I will not make mistakes කියන වැරදි කරන්නේ නැහැ කියන එකයි. I won't think about it. I won't think කියන්නේ හිතන්නේ නැතුව ඉන්නවා කියන එක. මං හිතන්නේ නැහැ about it. මං ඒ ගැන හිතන්නේ නැහැ කියන එක. I won't talk. talk කියන්නේ කතා කරනකොට. I won't talk කියන්නේ මං කතා කරන්නේ නැහැ කියන එක. I won't be late. I won't be late කියන්නේ පරක්කු වෙන්නේ නැහැ. මම පරක්කු වෙන්නේ නැහැ. දැන් මේ ඔක්කොම අනාගත කාල දේවල්. හරිද? ඒකයි will කියන එකත් එක්ක ඉන්නේ. එතකොට I won't be late කියන්නේ මං පරක්කු වෙන්නේ නැහැ කියන එකයි. එතකොට දැන් අපි නිකන් සාමාන්‍ය භාවිතයේ වචනයක් ගත්තොත් can you clean the room කියන ඔයාලට පුළුවන් ද room එක clean කරන්න. ඉතින් එතකොට කෙනෙක්ට කියන්න පුළුවන් ඒක පිළි අරගෙන කරන්නම් කියනවනේ okay I'll do it කියලා. okay I'll do it. I'll do it කියන්නේ මම ඒක කරන්නම් කියන එකයි. Please wait for a while. Please wait for a while කියන්නේ පොඩ්ඩක් ඉන්න කරුණාකරලා චුට්ටක් ඉන්න කියන එක. ඒක බලාගෙන ඉන්න වගේ දැන් මොනවා හරි දෙයක් කරනකම් පොඩ්ඩක් ඉවසිල්ලෙන් ඉන්න කියද්දි wait කියලා කියනවා. ඒතර okay I'll wait here. හරි. හරි මම මෙතන බලාගෙන ඉන්නම්. මෙතෙන්ටලා wait කරන්නම් කියන එක. Please don't drive so fast. Please don't drive කියලා කියන්නේ drive කරන්න එපා so fast. ඔච්චර වේගෙන් drive කරන්න එපා කියන එක. ඔයා එතකොට කියන්න පුළුවන් okay I won't drive fast. okay මම එහෙනම් වේගෙන් drive කරන්නේ නැහැ කියන එක. හරි. ඉතින් මම හිතනවා මේකෙත් යම් කිසි දෙයක් ඕගලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම කියන මේකෙන් ඕගලන්ට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තව කෙනෙකුට බලන්න පුළුවන් වෙන්නේ ෂෙයා කරන්න. ඊළඟට
subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඔයගලන්ට තව ප්‍රශ්නයක් මොකක් හරි තියෙනවා මේ සම්බන්ධයෙන් කමෙන්ට් එකක් දාන්න සහ ඔයගොල්ලන්ගේ ideas තියෙනවා නම් ඒවත් කමෙන්ට් section එකේ type කරන්න. ඒකත් ලොකු උදව්වක් වෙනවා ඊළඟ වීඩියෝ එකක් හදන්න. එහෙනම් see you in the next video. Thank you.